අපි අද කොෆි මූස් එකකුත් එක්ක පිටි දාන්නේ නැතුව චොක්ලට් කේක් එකක් හදනවා. ඉස්සෙල්ලාම අපි කේක් බැටර් එක හදාගන්න බටර් ටිකයි චොක්ලට් ටිකයි මද ගින්දරේ දිය කරගමු. මේ දිය කරගත්ත චොක්ලට් ටික ටිකක් නිමුණට පස්සේ මේකට එග් යෝක්ස් එක දදා කලවම් කරන්න. ඊළඟට කොකෝවා පවුඩර් ටිකයි ලුණු ටිකයි එකතු කරගන්න. දැන් අපි එග් වයිට්ස් ටිකක් වෙලා හොඳට බීට් කරගන්න ඕනේ. මේ බිත්තර ටික හොඳට ෆ්ලෆි ගතියට එනකොට සීනි ටිකක් දාලා තව ටිකක් වෙලා බීට් කරගන්න. දැන් මේ බීට් කරගත්ත බිත්තර ටික චොක්ලට් ටිකත් එක්ක කලවම් කරගන්න. අපි දැන් මේ බැටර් එක බේකින් පෑන් එකකට දාලා සෙල්සියස් අංශක 180ක උෂ්ණත්වයක ප්‍රීහීට් කරගත්ත oven එකේ විනාඩි 25ක් විතර බේක් කරගන්න ඕනේ. ඊළඟට අපි කොෆි මූස් එක හදා ගන්න ඕනේ. ඒකට එග් යෝක්ස් ටිකයි සීනි ටිකයි එකට දාලා කලවම් කරන්න. දැන් මේකට කෝන් ෆ්ලා ටිකක් දාගන්න. මේ මිශ්‍රණයටම කිරි ටික දදා කලවම් කරන්න. දැන් මේක ටිකක් ඝනකම් වෙනකම් මද ගින්දරේ රත් කරගන්න. මේක ටිකක් ඝනකම් වුණාම ලිපෙන් අයින් කරලා වැනිලා ටිකයි කෝපි ටිකයි දාගන්න. දැන් මේ මිශ්‍රණය හොඳට කලවම් කරලා ටිකක් වෙලා නිවෙන්න තියන්න. ඊළඟට වතුර ටිකයි ජෙලටින් ටිකයි එකට දාලා ජෙලටින් ටික හොඳට දිය වෙනකම් විනාඩි 5-10ක් විතර තියලා තියන්න. ඊළඟට මේ ජෙලටින් ටික කෝපි මිශ්‍රණයට දාලා කලවම් කරන්න. දැන් අපි විපින් ක්‍රීම් ටිකත් හොඳට බීට් කරගන්න ඕනේ. ඊළඟට මේ බීට් කරගත්ත විපින් ක්‍රීම් ටිකයි කෝපි මිශ්‍රණේ එකට දාලා කලවම් කරගන්න. හොඳට කලවම් වුණාට පස්සේ මේ කොෆි මූස් එක කේක් එකට උඩින් හැම තැනටම දාගන්න. කොෆි මූස් එක හොඳට සෙට් වෙනකන් අපි දැන් මේ කේක් එක පැය 4ක් විතර ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. කේක් එක හොඳට සෙට් වුණාට පස්සේ බේකින් ට්‍රේ එකෙන් අයින් කරලා කෑලි වලට කපා ගන්න. ඔන්න දැන් එහෙනම් ඔයාලට මේ පාර නත්තලට අලුත් විදිහේ කේක් එකකුත් හදා ගන්න පුළුවන්. මේ රෙසිපි එකේ වැඩි විස්තර බලා ගන්න dailylife.lk site එකට එන්න. මගේ channel එක subscribe කරලා bell icon එකක් press කරන්න අමතක කරන්න එපා.